දරුවනේ දැන් ඔයාලා දන්නා මේ ෆෝක් ලිෆ්ට් සමහර වෙලාවට ඔය පෙට්ටි උස්සලා තියන්න නේද ඔය සමහරට විදුලි ලොකු උපකරණ උස්සලා තියන්න නේද සමහරට මිටි මුට්ට අර උස්සලා තියන්න මේ වගේ දේවල්ට පාවිච්චි කරන එක තමයි මේ ෆෝක් ලිෆ්ට් එක කියලා කියන්නේ. ඉතින් ඒකේ දල සැකස්මක් තමයි මේ තියෙන්නේ. එතකොට මේ ෆෝක් ලිෆ්ට් එක ගත්තොත් එහෙම මේ ෆෝක් ලිෆ්ට් එකේ මේ කෑල්ල උස්සන්න පාත් කරන්න හැකියාව තියෙනවා. හරි? ඉතින් මෙයාගේ සමතුලිතතාව ගත්තොත් එහෙම අපි දන්නවා මෙන්න මේ බර උස්සන පැත්ත මේ පැත්තේ බර වැඩි වුණා. හරි? අපි ගත්තොත් එහෙම මෙන්න මේ පැත්තේ බර වැඩි වුණොත් මේ පැත්තෙන් ඉස්සෙනවා. එතකොට මෙන්න මේ රෝදය වටේ තමයි කැරකෙන්නේ. හරි. අපි ගත්තොත් මෙන්න මේක වටේ තමයි කැරකෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේක සැකසීලා තියෙන්නේ. මෙහෙම කෙනෙක් ඉන්නවා. එතකොට මේකට මේ වගේ ආධාරකයක් තියලා තියෙනවා. මේකේ කෙළවරේ වස්තුවක් තියෙනවා. වස්තුවක් වෙන වර්ණයකින් දාමු. ඔහොම තියෙනවා. එතකොට මෙයා අපි හිතමු පොළවේ ඉන්නවා කියලා. මෙහෙම තිරස් බිමක ඉන්නවා. රෝද දෙක හයි කළා එක රෝදයක් මේ වගේ බිමක තියෙනවා. දැන් අපි ගත්තොත් දැන් මේක ඒක ලයින් කරමුකෝ. සාමාන්‍යයෙන් මේ පැත්තේ බර වැඩි වුණොත් මේක මෙහෙම ඉස්සෙන්ට බලන්නනේ. මෙන්න මේ රෝදේ මෙතන මේක හරහා මේ රෝදය හරහා කැරකෙන්න බලන්න මෙහෙම. මෙහෙම කැරකෙන්න බලන්න. මේ පැත්ත ඉස්සරහා මේ පැත්ත පාත් වෙනවා. මෙහෙම වෙන්න උත්සාහ කරනවා. හරි. එතකොට දැන් මේ වස්තුව ගත්තොත් මෙයාගේ දරුවනේ මෙන්න මේ ගෑවෙන පෘෂ්ඨවල මෙන්න මේ පොළවත් එක්ක ගෑවෙන තැන් තියෙනවනේ. මෙන්න මේ ගෑවෙන තැන් වලින් ඉහළට ක්‍රියාත්මක වෙනවා
අභිලම්භ ප්‍රතික්‍රියා. මේක R කියලා කියමු අපි. S මෙහෙම කියලා කියමු. දැන් මෙහෙම තියනවා. දැන් මේ පැත්තෙන් තමයි ඉස්සෙන්න පුළුවන් නේ. මේ පැත්තෙන් පාත් වෙද්දි මේ පැත්තෙන් ඉස්සෙන්න පුළුවන්. එතකොට දැන් මේ මම අභිලම්භ ප්‍රතික්‍රියා දෙක ලකුණු කරා R සහ S කියලා. ඒ වගේම මේක 800යි කිලෝග්‍රෑම් නම් මේක 8යි මීටර නම් හරි මැදින් පල්ලෙහාට. ක්‍රියාත්මක වෙනවා. මෙයාගේ බර මේක 800යි කිලෝග්‍රෑම් නම් මෙයාගේ බර වෙනවා 8000යි නිව්ටන්. ඒ වගේම මේකේ 50යි කිලෝග්‍රෑම් නම් දැන් මෙන්න මේ කොටසෙන් හරි මැදින් තමයි මේ මෙන්න මේ 50යි කිලෝග්‍රෑම් කියන්නේ මෙන්න මේ කෑල්ලනේ. මෙන්න මේ කෑල්ලෙන් හරි මැදින් පල්ලෙහාට. ඒ කියන්නේ හරි මැදින් පල්ලෙහාට 500යි නිව්ටන් ක්‍රියාත්මක වෙනවා. එතකොට මෙන්න මේ වස්තුව නිසා මෙන්න මේ වස්තුවෙන් පල්ලෙහාට ක්‍රියාත්මක වෙනවා මෙයාගේ ස්කන්ධයේ m නම් mg ප්‍රමාණය. හරි. එතකොට මෙන්න මේ ගෑවිච්ච තැන් දෙකේ ක්‍රියාත්මක වුණා දරුවනේ. බලන්න. මෙන්න මේ පොළවේ ගෑවිච්ච තැන් දෙකේ ක්‍රියාත්මක වුණා අභිලම්භ ප්‍රතික්‍රියා. ඒ වගේම මෙන්න මෙයාගේ ගුරුත්ව කේන්ද්‍රයෙන් පහළට ක්‍රියාත්මක වුණා මෙයාගේ බර. ඒ වගේම මෙයාගේ හරි මැදින් පහළට ක්‍රියාත්මක වුණා බර. ඒ වගේම මෙන්න මෙතනින් මේ වස්තුවෙන් හරි මැදින් ක්‍රියාත්මක වුණා පල්ලෙහාට. අතරම ගියොත් මෙන්න මේ ගුරුත්ව කේන්ද්‍ර වලින් පල්ලෙහාට ක්‍රියාත්මක වුණා බර. ගෑවෙන තැන් වලට ලම්බකව අභිලම්භ ප්‍රතික්‍රියා ක්‍රියාත්මක වුණා. ඒ වගේම මෙන්න මේ ගෑවෙන පෘෂ්ඨ වලින් පල්ලෙහාට බර ක්‍රියාත්මක වුණා. පැහැදිලි මම හිතන්නේ. තොර අපි ගත්තොත් එහෙම මෙන්න මේක 8යි මීටර මේක 6යි මීටර. 8යි මීටර කියන්නේ මෙතන ඉඳලා මෙතනට මෙතන ඉඳලා මෙතනට 3යි මීටර. දැන් දරුවනේ මෙන්න මේ පද්ධතියේ සමතුලිතතාව බිඳුනොත් බිඳෙන්නේ මෙන්න මේ පැත්ත උඩ යනවා මේ පැත්ත උඩ යනවා මේ පැත්ත පාත් වෙනවා මෙහෙම. හැබැයි සමතුලිතතාව බිඳෙද්දී එකපාර මේක දබක් ගාලා බිඳිනවද? නෑ. මොකද වෙන්නේ මේකට දරන්න පුළුවන් උපරිම බර වෙද්දී මේ පැත්තට දරන්න පුළුවන් උපරිම බර වෙද්දී මෙන්න මේ R ක්‍රමක්‍රමයෙන් දැන් මම මේකට ඔන්න චුට්ට ස්කන්ධ දාගෙන යනවා. එතකොට මොකද වෙන්නේ මේ පැත්තෙන් පාත් වෙද්දී මේ පැත්තෙන් ටික ටික මොකද වෙන්නේ? අභිලම්භ ප්‍රතික්‍රියාව අඩු වෙනවා. දැන් මෙන්න මේ තියෙන රෝධය හරහා තමයි මේ රෝධය ඉස්සෙන්නේ නැහැ. මේ රෝධය හරහා තමයි කැරකෙන්නේ. මේ රෝධය හරහා
මෙහෙම තියෙද්දි මේ පැත්ත පාත් වෙනවා මේ පැත්ත ඉස් වෙනවානේ. මම මුලින්ම පෙන්නුවේ පුතේ. මේ පැත්ත පාත් වෙනවා මේ පැත්ත ඉස් වෙනවා. රයිට්. මම මෙතන උපරිමය වෙද්දී මේ සමතුලිතතාව නොබෙදී මෙතන උපරිම ස්කන්ධය වෙද්දී මෙන්න මෙතන ආර්ගයගේ ශුන්‍යයක් වෙනවා. මෙතන ආර්ගයගේ කීයද වෙන්නේ පුතේ? බිඳුවක් වෙනවා. එහෙනම් මේ mg උපරිම වෙද්දී මේ පැත්ත උපරිම වෙද්දී ආර්ගයගේ බිඳුවක් වෙනවා සමතුලිතතාව තියෙද්දී. අතර මේ බිඳුවට ළඟා වෙනවා. ළඟා වෙනවා කියන වචනේ අපි පාවිච්චි කරනවා. එතකොට මොකද වෙන්නේ? දැන් මට මෙන්න මේ mg ගගේ හොයන්න ඕන. මම ලේසිම දේ තමයි මෙන්න මේ ලක්ෂ්‍යය වටේ ගූර්ණ ගන්න. හේතුව තමයි මේ ලක්ෂ්‍යය වටේ තමයි මෙයාලා මෙහෙම පෙරලෙන්න වරන්නේ. මෙයා මේ mg උපරිම වෙද්දී මේ ආර්ගයගේ මෙන්න මේ mg උපරිම වෙද්දී mg උපරිම වෙද්දී මේ ආර්ගයගේ ශුන්‍යයට සමාන වෙනවා. මේක උපරිම මේ පැත්ත උපරිම වෙද්දී මේ ආර්ගයගේ ශුන්‍ය වෙනවා. එතනින් පස්සේ මොකද වෙන්නේ? ඊට වැඩි mg ගයක් දැම්මොත් මෙයා දහ ගාලා ඉස්සිලා සමතුලිතතාව බිඳිනවා. r බිඳුව අගේ තියෙද්දිත් පුතේ මේ වස්තුව එහෙම නැත්නම් මේ ෆෝක් ලිෆ්ට් එක සමතුලිතතාවයේ තමයි තියෙන්නේ. මේ r ගගේ බිඳුව කියද්දිත් ෆෝක් ලිෆ්ට් එක සමතුලිතතාවයේ තියෙන්නේ. හරි. දැන් බලමු අපි මෙතන ඉඳලා මෙතනට මුළු දිග 6යි මීටර. අපි කව කට්ට අරගෙන බලමු. මෙන්න මේ ලක්ෂ්‍යය වටේ ගූර්ණ. දැන් මෙන්න මේ ඊතලය පල්ලෙහාට තියෙනවා. මේ ඊතලය පල්ලෙහාට තියෙනවා කියන්නේ දැන් මම ගූර්ණ ගන්න යන්නේ මෙන්න මේ ලක්ෂ්‍යයේ මේ රෝධය. හේතුව මේ රෝධයෙන් ඉස් වෙනවා. එහෙනම් මේක කැරකෙන එකක් කැරකෙන්නේ මේ රෝධය වටේට. මම බලද්දි මෙන්න මේක මෙහෙම කැරකෙන්න ඕනේ. කැරකුණොත් කැරකෙන්නේ මේ පැත්තට. පැහැදිලිද? ඒ කියන්නේ මේ බලය නිසා කැරකුණොත් කැරකෙන්නේ මේ ඔර්ලෝසු කට්ට පැත්තට. අපි කියනවා G ධන කියලා. G ධන. මෙන්න මේක පල්ලෙහාට. මේ පැත්ත මේ පල්ලෙහාට. මේ පල්ලෙහාට කියලා කියන්නේ මේක නිසා G ධන. පොඩි ළමයි නෙමෙයි දැන් ඔබ. මේ පැත්තට ඇති වෙන නිසා ඔර්ලෝසු කට්ට පැත්තට යන්නේ. මේ බලය නිසාත් මේ පල්ලෙහාට ඔර්ලෝසු කට්ට පැත්තට යන්නේ. දැන් මෙන්න මේ බලය නිසා ඔන්න ගූර්ණ ගන්න ලක්ෂ්‍යයේ කව කට්ට දුර තිබ්බා. මේ බලය නිසා මේ අතර මේ බලය නිසා චලනය වෙන්න හදන්නේ මේ පැත්ත. ඒ කියන්නේ මේ බලය නිසා මේ චලනය වෙන්න හදන්නේ මේ පැත්තට. මේ බලය නිසා චලනය වෙන්න හදන්නේ මේ පල්ලෙහාට. මේක G ධන මේක G ඍණ. එතකොට මම ගත්තොත් එහෙම මෙන්න මේ බලයෙන් ගූර්ණයක් දෙන්නේ නැහැ පුතේ. හේතුව මේ බලයේ බිඳුවක් නිසා මේ බලයක් නැහැ ඇත්තටම නේ. R ගේ ගූර්ණයක් දෙන්නේ නැහැ. S ගේ ගූර්ණයක් දෙන්නේ නැහැ. හේතුව ගූර්ණ ගන්න ලක්ෂයෙන් පටන් ගන්න බලයක් තමයි S කියන්නේ. මේ ගූර්ණ ගන්න ලක්ෂයෙන් පටන් ගන්න බලයක් S. ඒක නිසා S ගූර්ණයක් දෙන්නෙත් නැහැ. R ගූර්ණයක් දෙන්නේ නැති වෙන හේතුව R ගේ බලය ශුන්‍යයක් නිසා පුතේ. බිඳුවක් නිසා. එතකොට
මම ගත්තොත් මෙයාගේ ගූර්ණය තරදලා මෙතනට තියෙන දුර 3යි 3 වතාවක් 500 මම මේ ලක්ෂය A කියන්නම් මේක B කියන්නම් මම ඒ වටා දක්ෂිණාවර්ත ගූර්ණ ධන ගූර්ණ ශුන්‍යයක් කරමු එහෙනම් 3 වතාවක් 500යි ධන 3 වතාවක් 500යි ධන 6 වතාවක් mg 3 වතාවක් 500යි 6 වතාවක් mg ඍණ 4 වතාවක් 8000 4 වතාවක් 8000 එහෙනම් මේක අනිත් පැත්තට යනවා 4ක් 8000යි කියන්නේ ඍණ 32000යි 1500 ධන 6යි mg එතකොට අනිත් පැත්තට එනවා 32000 ධන 32000 ඍණ 1500 6යි mg කියන්නේ මේ ගුරුත්වජ ත්වරණය දරුවනේ ගුරුත්වජ ත්වරණයගේ 10යි එහෙනම් m වතාවක් 60 සමානයි මම 32000න් අඩු කරනවා 1500ක් 30500යි එහෙනම් m සමානයි 30500 බෙදනවා 60න් තිහයි 50 බෙදනවා 6න් 508 3යි 3යි දශම 3යි 3 යම් කිසි හේකින් S බලයේ විශාලත්වය අවශ්‍ය වුණා නම් මෙන්න මේ S බලයේ විශාලත්වය අවශ්‍ය වුණා නම් මේ සමතුලිත අවස්ථාවේ මම කොහොමද මේ සමතුලිත අවස්ථාවේදී S බලයේ විශාලත්වය ගණනය කරන්නේ මෙන්න මේ S බලයේ විශාලත්වය ගණනය කරන්නේ දැන් සමතුලිත අවස්ථාව ගත්තොත් 8000යි මෙන්න මෙහෙම බල තියෙනවා දලව ගත්තොත් මෙහෙම තියෙනවා මෙහෙම 8000යි S 500යි මෙන්න මේ mg කියන්නේ පල්ලෙහාට 508 කියන එක 10 වැඩි කරොත් මෙන්න මේක 10 වැඩි කරාම 5083.3යි 3යි මේක 3යි 3 ගොඩක් තිබ්බනේ
ආර්ගේ බලයත් ආර්ගේ බලය සමානයි ශුන්‍යයි. එහෙමනම් මට ලියන්න පුළුවන් මේකේ එකම x ධන බලය තමයි s කියන්නේ. අනිත් සියල්ලම මේ බල තුන ඔක්කොම පුතේ මොනවද? x ඍණ බලනේ. මේක විතරක් x ධන බලයක්, මේ සියලු බල මොනවද පුතේ? x ඍණ බලනේ. එහෙනම් s ඍණ 8000 ඍණ 500 ඍණ 5083.33 සමානයි 0යි. හේතුව මම මෙන්න මෙයාගේ වස්තුව සමතුලිත නිසා. දැන් මේකට ඝර්ෂණය එහෙම වැඩක් තියෙනවද පුතේ? වැඩක් නැහැ. S සමානයි 8000 ධන 500 ධන 5083.33 8000 ධන 500 ධන 5083 13583.33 13000 S කියාගේ. මේ උපරිම අවස්ථාව දරුවනේ. මේ පැත්තේ උපරිම ස්කන්ධයේ තියෙදි R ගිය ශුන්‍යයක් විය යුතුයි. හරි. එහෙනම් අපි තවත් මෙන්න මේ වගේම ගැටලුවකට යොමු වෙලා බලමු. දරුවනේ එහෙනම් අපි ඊළඟ ගැටලුවට යොමු වෙමු. දැන් මේ තියෙන්නේ කලින් වගේම ගැටලුවක්. අපි බලමු මේක කොහොමද විසඳන්නේ කියලා. ඉස්සරලම දාල විදිහට අපි ඇඳගමු. පීතමු මේ වගේ වස්තුවක් තියලා කියලා. එතකොට අපි මොකද කරන්නේ? ඉස්සලා මෙයාගේ බල ටික ලකුණු කරනවානේ. දැන් හොඳට බලන්න. මෙන්න මේක මෙන්න මේ පැත්ත බර වැඩිවොත් මෙහෙම කැරකෙන්නේ මේ. මේ රෝදේ වටේ තමයි කැරකෙන්නේ. මේ පැත්ත ඉස්සෙනවා, මේ පැත්ත පාත් වෙනවා. එතකොට අපි හිතමු මේක පොළව කියලා. දැන් බලන්න 500යි 10යි මේ.
මෙයාගේ ස්කන්ධය මේ රූපය හැටියට 500යි කිලෝ. මෙන්න මේ කොටසේ ස්කන්ධය 500යි කිලෝග්‍රෑම්. දැන් මේ කොටසේ ස්කන්ධය 500යි කිලෝග්‍රෑම් නම් බර කොච්චරක් වෙනවද? මේක 500යි කිලෝග්‍රෑම් නම් බර කොච්චරක් වෙනවද? 5000යි නිව්ටන්. එතකොට මෙන්න මෙයාලගේ අභිලම්භ ප්‍රතික්‍රියාව අපි R කියනවා. මෙතනදී අභිලම්භ ප්‍රතික්‍රියාව අපි S. මම මේක A ලක්ෂය මේක B ලක්ෂය කියලා ගන්නවා. මේ දෙන RS මාරු වුණාට කමක් නැහැ. මේක R1 R2 කියලා ගත්තට වරදක් නෑ දරුවනේ. එතකොට මෙන්න මේ කොටසේ 60 කිලෝග්‍රෑම් නම් මෙයාගේ බර වෙනවා 600යි නිව්ටන්. මේක 60යි කිලෝග්‍රෑම් නම් බර වෙනවා කොච්චරද? නිව්ටන් 600ක්. එතකොට අපි ගත්තොත් එහෙම මෙයාගේ ස්කන්ධය M නම් බර mg වෙනවා. M නම් මෙයාගේ ක්‍රියාත්මක වෙන බර mg වෙනවා. මේක 5600 mg RS. මේක 10 මීටර් නම් පහයි මීටර් මේ මුළු දිග බලන්න මෙතන කියනවා 4යි මී. එහෙමනම් මෙතන ඉඳලා මෙතනට 2යි මීටර් මෙතන ඉඳලා මෙතනට 4යි මීටර්. දෙකයි මීටර්. මේක 4යි මීටර් මේක 2යි මීටර් මේක 5යි මීටර්. දැන් බලන්න මෙන්න මෙයා මේ ගෑවිච්ච තැන් දෙකෙන්ම ඉහළට ක්‍රියාත්මක වෙලා තියෙනවා දරුවනේ අභිලම්භ ප්‍රතික්‍රියාව. බලන්නකෝ මෙන්න මේ ගෑවිච්ච පෘෂ්ඨයට ලම්බකව අභිලම්භ ප්‍රතික්‍රියාවයි මේ ගෑවිච්ච පෘෂ්ඨයට ලම්බකව අභිලම්භ ප්‍රතික්‍රියාවයි. මේ වස්තුවේ ගුරුත්ව කේන්ද්‍රයෙන් බර ක්‍රියාත්මක වෙලා තියෙනවා. මෙයාගේ ගුරුත්ව කේන්ද්‍රයෙන් බර ක්‍රියාත්මක වෙලා තියෙනවා. ගුරුත්ව කේන්ද්‍රයෙන් බර ක්‍රියාත්මක වෙලා තියෙනවා. හැබැයි මෙයාගේ ස්කන්ධය දන්නේ නැහැ. අපි ඒක නිසා මේක ගත්තා mg කියලා. දැන් මම ගත්තොත් මෙන්න මේ පැත්තේ බර එන්න මේ පැත්ත වැඩි වෙද්දී මම මේ පැත්ත මේ mg ගේ බර මේ mg එන්න වැඩි වෙද්දී මෙන්න මේ mg ගේ ක්‍රමානුකූලව වැඩි වේගන යද්දී r ගේ ක්‍රමානුකූලව අඩු වෙනවා. මේක වැඩි වේගන යද්දී මේ r ගේ ක්‍රමානුකූලව
අඩු වෙනවා. mg ක්‍රමානුකූලව වැඩි වෙන්න r එන්නට. එතකොට මේ mg ගේ දැන් මේ වස්තුව සමතුලිතතාව තියෙන අන්තිම මොහොතේ මොකද වෙන්නේ? mg උපරිම වෙනවා සමතුලිතතාව තියෙන අන්තිම මොහොතේ r ගියගේ හැබැයි බිඳුව වෙනවා. මෙන්න මේ mgට දරන්න පුළුවන් උපරිමය, ඒ කියන්නේ සමතුලිත විට උපරිමය. මේ නිකම් උපරිමය කියන්න බෑ. සමතුලිත විට මේ සමතුලිත විට mg ගේ උපරිමය තියෙද්දි සමතුලිත විට මේ mg ගේ උපරිමය තියෙද්දි දරුවනේ r ගේ අගය ශුන්‍යයට ආසන්න වෙනවා. මෙන්න මේ r ගේ අගය මොකද වෙන්නේ? බිඳුවට ආසන්න වෙනවා. පැහැදිලි නේද? හරි. එහෙමනම් මං හිතනවා මේ mg ගේ ගන්න පුළුවන් උපරිමය මං හොයන්න යන්නේ. උපරිමය හොයන්නදී r ගේ අගය ශුන්‍ය වෙනවා. මේක 10යි නම් මේක 5යි. මේක 4යි නම් මේක 2යි. අතන මොකද වෙන්නේ? මම මේ වෙලාවේදී මෙන්න මේ වස්තුව කැරකෙනවා නම්, ඒ කියන්නේ සමතුලිතතාව බිඳෙනවා නම් බිඳෙන්නේ b ලක්ෂ්‍ය හරහා. මේ b කියන කෙනා ගැටලා ඉදී මොකද වෙන්නේ? මේ පැත්තෙන් ඉස්සෙනවා, මේ පැත්තෙන් පාත් වෙනවා. ඒ නිසා මම මේ b ලක්ෂ්‍ය වටේ ගූර්ණ ගන්න බලමු. හරි. එතකොට අපි ගත්තොත් දැන් මෙහෙම කවහට තියෙනවා. මම මෙන්න මේ b ලක්ෂ්‍ය වටේ ගූර්ණ ගන්න යන්නේ. හරි. එතකොට මේ a ලක්ෂයේ අභිලම්බ ප්‍රතික්‍රියාව ශුන්‍යයක් වෙනවා. b ලක්ෂය වටේ ගූර්ණ ගන්න යන්නේ මම. එතකොට මොකද වෙන්නේ? මෙන්න මෙයා මෙහෙම පාත් වෙනවා. හරි. මෙන්න මේ බලය නිසා මේ තියෙන මෙන්න මේ දම්පාට බලය නිසා මෙයා කැරකෙන්නේ මෙන්න මේ පැත්ත. ඒ කියන්නේ බලන්න. මෙන්න මේ mg නිසා, මෙන්න මේ mg කියන බලය නිසා මෙයා චලනය වෙන්නේ නැහැ. චලනයට උත්සාහ කරන්න මේ. ඊට පස්සේ මොකද වෙන්නේ? මෙන්න මේ 5000 ඉන්නේ. මෙයාව චලනය වෙන්නේ මේ පැත්ත. මේක චලනය වෙන්නේ මේ පැත්තට, මේ පැත්තට. බලන්න. දැන් ගැලුවොත් මේ පැත්තට මෙහෙම කැරකෙනවා කියන්නේ මොකද්ද වෙන්නේ? g දානනේ. මෙහෙම කැරකෙනවා කියන්නේ g දානනේ. ඔරලෝසු කට්ට පැත්තට කැරකෙන්නේ. අපි ගත්තොත් එහෙම ගූර්ණය ධන. මේ පැත්තට ගත්තොත් ගූර්ණය ධන. මෙයා ගත්තොත් මේක නිසා කැරකෙන්නේ මේ පැත්තට. මේ ගූර්ණය ධන. මේක නිසා කැරකෙන්නේ මේ පැත්තට. මේක නිසා කැරකෙන්නේ මෙන්න මෙහෙම. මේක ගූර්ණය ඍණ. g ඍණ. මේක g ධන, මේක g ධන, මේක g ඍණ. පැහැදිලි නේද? උතර අපි ගත්තොත් එහෙම දෙක වතාවක් හයිස්මි. දැන් මම මේක වටා ගූර්ණ ගද්දි පුතේ මෙතන ඉඳලා මේ ලක්ෂ්‍ය ඉඳලා මම ගූර්ණ ගන්නෙ. එතකොට මෙතන ඉඳලා මෙතනට තියෙන දුර 2යි මේ. මෙතනලා මෙතන තියෙන 2යි, දෙක වතාවක් 600. මම ලියනවා වස්තුව
සමතුලිත විට භාරයේ භාරය කියන්න පුතේ මෙන්න මේ භාරය උපරිම ස්කන්ධය M නම් එවිට capital R අගය ශුන්‍ය වේ. දෙක වතාවක් 600 අපි ගත්තොත් මෙන්න මේ ඒ වටා දක්ෂිණ වර්ත පූර්ණ සමාන කරමු බිඳුවට දෙක වතාවක් 600 ධනාගයක් හතර වතාවක් mg හතර වතාවක් mg එකක් ධනාගයක් මෙතනදලා මෙතන තියෙන දුර දෙකයි මෙතනලා මෙතන හතරක් හතර වතාවක් mg මේ දෙනම දක්ෂිනාවර්ත පූර්ණ ඊට පස්සේ මෙන්න මේක ඍණ ගූර්ණයක් පහ වතාවක් 5000 පහ වතාවක් 5000 මේක ඍණ ගූර්ණයක් එහෙනම් බලමු 1200 ධන 4යි mg කියන්නේ 10යි ඍණ 5 වරක් 5 25යි බිංදු 3 සමානයි බිංදුවයි අනිත් පැත්තට යනවා අපි 25000 ඍණ 1200 4යි වතාවක් 10 ඒ කියන්නේ 40යි m සමානයි 25000න් අඩු කරන 1200 23800 මේකෙන් මේක හරස් ගුණ වෙනවා m සමානයි 23800 බෙදීම 40 2380ක් බෙදනවා 4ෙන් 595යි මෙන්න මේ m ගියා කියන අපිට කිලෝග්‍රෑම් 595 දැන් පුතේ මේ m ගියාගේ කිලෝග්‍රෑම් 595 වෙද්දී ඔබට මතක ඇති අපිට සමහරලාට මෙන්න මේ s ගියා ගියත් අහනවා හරි දැන් මෙන්න මෙයාගේ අපි m ගියාගේ හෙව්වා කීයද ආවේ m ගියාගේ 595 එහෙනම් මේක 595යි කිලෝග්‍රෑම් වෙද්දී මේක 5950 එතකොට
මේක x ධන බලයක් මේක වැඩක් නැහැ. මේක බිඳුවක් නිසා. මේක x ඍණ බලයක්. මේක x ධන බලයක්. මේක x ඍණ බලයක්. මේක x ඍණ බලයක්. මේක ඍණ මේ බල තුන ඍණ මෙන්න මේ බලය විතරක් ධන. හැබැයි අපි දන්නවා මේ වස්තුව සමතුලිත බැවින් y ධන හා y ඍණ බලවල එකතු ශූන්‍යයක් වෙනවා. ඒ කියන්නේ s කියන්නේ ධන බලයක් ඍණ 5000 ඍණ 600 ඍණ 5950. s සමානයි 5000 මේ අනිත් පැත්තට 5000 ධන 5000ක් වෙනවා. ධන 600 ධන 5950. 5000 ධන 600 ධන 5950. 11550. සමානයි 11550යි නිව්ටන් කියලා අපිට ලැබෙනවා. අපි බලමු මේ જાතියේ තවත් ගානක්. දැන් ඔබට මෙන්න මේ වගේ ගානක් තියෙන උත්සාහ කරන්න. හරි. දැන් මේ පැත්තේ 200යි කියලා දීලා දරුවනේ. මේ පැත්තේ m ගගේ දීලා තියෙනවා. මොකද ඔබ කරන්න ඕනේ? ඔබ කොහොමද කරන්න ඕනේ? මම පොඩි උදව්වක් දෙන්න මම මේ ගාන විසඳන්න උත්සාහ කරන්නේ. මොකද ඒකාකාරී ගණන් රාශියක් විසඳන්න ගියොත් උඹටත් එපා වෙනවා. මෙහෙම අභිලව ප්‍රතික්‍රියාවල් දෙකක් තියෙනවා. මේකේ බර ක්‍රියාත්මක වෙනවා බර ක්‍රියාත්මක වෙනවා බර ක්‍රියාත්මක වෙනවා. මේකේ බර mg. එතන මේකෙදිත් පුතේ මෙන්න මේ ආර්ග්‍යගේ බිඳුවක් වෙනවා. මොකද හේතුව මේ දාලා තියෙන ස්කන්ධය මේක උපරිම නම් ආර්ග්‍යගේ බිඳුවක් වෙනවා. එහෙනම් මේක s. එතකොට මේක 800යි. 200 කියන්නේ 2000යි. ඔබ කව කට්ට තියලා බලන්න මේක මේ ලක්ෂ්‍යවට මේක දක්ෂිණාවර්ත ගූර්ණයක් එයි. මේක g ධන කෙනෙක් එයි. මේක g ඍණ කෙනෙක් එයි. මේ දුර ඔබට එනවා 4 මීටර්. මෙතනලා මෙතන දුර එනවා ඔබට 5 මීටර්. මෙතනලා මෙතන දුර එනවා 10 මීටර්. right. ගූර්ණ ගණ්ඩ xy බල බිඳුවට සමාන කරන ඔබට ඉතාම පහසුවෙන් මේ ගැටලුව විසඳන්න පුළුවන් වෙනවා. මම මේ ගැටලුවට කාලය වැය කරන්නේ නැහැ. හරි. එහෙමනම් අපිට මෙන්න මෙහෙම වෙනස් විදිහේ ගැටලුවක් දීලා තියෙනවා. දැන් බලමු කොහොමද මෙන්න මේ වගේ ගැටලුවක් දුන්නොත් අපි මේ ගැටලුවට මුහුණ දෙන්නේ කියලා. දරුවනේ දැන් ඇත්තටම මේ තියෙන දොඹකරයක් දැකලා තියෙනව නේද? ඔව්. අපි දැකලා තියෙනවා මේ බිල්ඩින් උඩට සමහර ද්‍රව්‍ය උස්සනවා, ලයිට් කණු උස්සන දොඹකර තියෙනවා. ඒ වගේම අති විශාල ප්‍රමාණයේ බිල්ඩින් එකකට සපෝට් කරගෙන යන දොඹකර තියෙනවා. මේ දේවල් ගැන ඔබ මම හිතන්නේ ඉංජිනේරු තාක්ෂණ වේදිකේදී නම් ගොඩක් ඉගෙන ගන්නවා ඇති. ඉතින් දැන් මේකේ සාමාන්‍ය සංකල්පය කොහොමද වෙන්නේ කියන එක තමයි අපි මේ ගණන් ගැටලු වලින් බලාපොරොත්තු වෙන්නේ. දැන් මම මේක පොඩ්ඩක් ඩ්‍රාෆ්ට් කරගන්නම් දරුවනේ නැත්තම් අමාරු වෙන්නේ. හරි.
800 කිලෝග්‍රෑම්. අටදාහයි නිවටන්. අංශක 30යි. ආර්ස්. එතකොට 800 නම් 8000යි. අංශක 30යි. මේ කොටස පුතේ කිලෝග්‍රෑම් 50යි. එහෙමනම් මෙන්න මෙයාගේ හරි මැදින් පල්ලෙහාට. මෙන්න මේ හරි මැදින් පල්ලෙහාට බර ක්‍රියාත්මක වෙනවා 500යි. එතකොට කෙලවරේ M කියලා කෙනෙක් එල්ලිලා ඉන්නවා. M කියලා කෙනෙක් එල්ලිලා ඉන්නවා. එතකොට අපි ගත්තොත් එහෙම මෙන්න මේකේ මෙයාගේ ස්කන්ධය M නම් මෙයාගේ බර ක්‍රියාත්මක වෙනවා mg. එතකොට මෙන්න මේකේ ආතතිය T නම් මේකත් T ලෙස නම්. මෙයාගේ බර ලකුණු කරා මෙතන බර ආතති ලකුණු කරා ගෑවිච්ච තැන් දෙකේ අභිලම්බ ප්‍රතික්‍රියා ලකුණු කරා. එතකොට මම මේ දුරවල් ලකුණු කරේ නැහැ. දැන් බලන්න දරුවනේ මෙන්න මේ mg ගේ අගය උපරිම වෙද්දී එන්න mg වැඩි වෙන්න මෙන්න මේ r අඩු වෙනවා. ඒ කියන්නේ මේක ක්‍රේන් එක මෙහෙම පාත් වෙනවා. එතකොට එක අවස්ථාවක් එනවා මොකද්ද? මෙන්න මේක උපරිම වෙද්දී මෙන්න මේ කොටස පොළවේ ගෑවේ නොගෑවෙන. ඒ කියන්නේ මේ පැත්ත උපරිම වෙලා මෙතන ගෑවි නොගෑවෙන. මේකට මෙහෙම ඉස්සෙන්න බලනවා. මේ පැත්ත වැඩි වෙද්දී මේක ඉස්සෙන්න බලනවා නිකන් යන්තම් පොළවේ ගෑවෙන වෙලාව. මේ r ගිය මේ අවස්ථාවේදී ශුන්‍යයක් කියලා මම කියනවා. මෙන්න මේ mg ගේ උපරිමාගේ වෙති mට ගන්න පුළුවන් මේ සමතුලිතතාව නොබෙදී. හරිද? ඒ කියන්නේ මේ වස්තුව සමතුලිත වස්තුවක් විදිහට ඉඳගෙන තවදුරටත් සමතුලිත වස්තුවක් විදිහට ඉඳගෙන මෙන්න මේ පැත්තට ගන්න පුළුවන් උපරිම බලය වෙද්දී මොකද වෙන්නේ? මේ r ගියගේ ශුන්‍යයටපත් වෙනවා. මේ වෙලාවේදී අපි මොකද කරන්නේ? මේක 8 මීටර නම් මම මේක 4 මීටර කරනවා.
4යි මීටර්. එතකොට මෙතන ඉඳලා මෙතනට ගත්තොත් අපි මොකද වෙන්නේ? මේ දුර හොයාගන්න ඕන. හැබැයි මම දන්නවා මෙන්න මේ දුර 10යි මීටර්. 10යි මීටර්. එහෙනම් මෙතන ඉඳලා මෙතනට කොච්චරද? මෙතන ඉඳලා මෙතනට 5යි මීටර්. දරුවනේ මම මෙන්න මේ බලන්න මම මෙන්න මේ දිගේ x කිව්වොත් මෙන්න මේ දිග මම x කිව්වොත් මේ දිගත් කොච්චරද වෙන්නේ? x. එහෙමනම් මම මේ ත්‍රිකෝණය ABC කියනවා. ABC කියනවා. මෙන්න මේ ABC ත්‍රිකෝණය ගත්තොත් මට මෙන්න මේ x ගියාගේ හොයාගන්න පුළුවන් නේද? මෙන්න මේ ABC ත්‍රිකෝණය ගත්තොත් දරුවෝ මේක ගත්තොත් මට මේ x ගියාගේ හොයාගන්න පුළුවන් නේද? බලමු. මේක අංශක 30යි. 5 මීටර් මේක x. දැන් මට මේ x ගියාගේ හොයාගන්න ඕන නම් මේ x ගියාගේ හොයාගන්න ඕන නම් මෙන්න මෙයාගේ මේ තියෙන සම්මුඛ පාදය මේ වැඩිතුම් බෑවුම තියෙන මේ දිගින් වැඩි කෙනා තමයි කර්ණය. මේක බද්ධ පාදය. එතකොට මට බද්ධ පාදයේ කර්ණය අතර සම්බන්ධය අපි දන්නවා සඳුන් සබන් කහ පාටයි කොළඹ බල්ලෝ කළු පාටයි. එහෙමනම් මට මෙන්න මේ අවස්ථාවේදී cos θ කියන එක ලියන්න පුළුවන් cos 30යි කියන එක. බද්ධ පාදයේ x කොළඹ බල්ලෝ කළු පාටයි 5යි. හරි. එහෙනම් මට මේකෙන් මේක හරස් ගුණ කරන්න පුළුවන්. 5යි cos 30 සමානයි x 5යි cos 30යි කියන්නේ මූල තුන බෙදීම 2 සමානයි x. ඒ කියන්නේ 5යි මූල තුන බෙදීම 2 සමානයි x. එහෙනම් මම ඔන්න x ගියාගේ පැහැදිලි ඔබ. ඒ වගේම තමයි එතකොට මම ගත්තොත් මෙන්න මෙතනින් ගැලවුවොත්
මෙන්න මෙතනින් ගැලවුවොත් මට හැකියාව තියෙනවා මෙන්න මේ කොටස විතරක් වෙන් කරලා ගන්න. එතකොට අපිට එනවා මේ t කියන්නේ y ධන බලයක් ඍණ mg සමානයි බිඳුවයි t සමානයි mg. එහෙනම් මෙන්න මේ t ගියගේ mg ට සමාන වෙනවා. මම දැන් මෙන්න මේ කැලල මකලා අයින් කරන්නම්. මම මේක පොඩ්ඩක් දික් කරා. දැන් මට මෙන්න මේ දුර x නම් මම මෙන්න මේ දුර කියනවා y කියලා. y මේ දුර x කිව්වා වගේ මම මෙතනලා මෙතන තියෙන දුර y කියලා කියනවා. පැහැදිලිද? එතකොට මම මේ ABC ත්‍රිකෝණය මකනවා මේක 5 මීටර වගේම මෙතන ඉඳලා මෙතනට ගත්තොත් මේක 10යි මීටර. මෙතනයි මෙතනට ගත්තොත් මේක මීටර. එවනම් මේ y දුරම තමයි පුතේ මේක y නම් මොකද වෙන්නේ? මේ මෙතනත් y නේ. මම මෙන්න මේ ත්‍රිකෝණය ගත්තොත් ADE කියලා ADE කියලා ත්‍රිකෝණය ගත්තොත් මම මේ දුරට y කියලා කියනවා. මේ දුරයි සමානයි මේ. බලන්න මේ මෙතන ඉඳලා මෙතනට තියෙන දුරයි මෙතන ඉඳලා මෙතනට තියෙන දුරයි දෙක සමාන වෙන්න ඕනේ. එහෙමනම් අපි ගත්තොත් එහෙම මෙන්න මේ ත්‍රිකෝණේ ADE මේ දුර y මේක 10යි මීටර මේක අංශක 30යි. එමනම් මේක ගත්තොත් මෙයාගෙත් මේක සම්මුඛ පාදය මේක කර්ණය මේක බද්ධ පාදය. එහෙනම් බද්ධ පාදයේ කර්ණයට සම්බන්ධය කොළඹ බල්ලෝ කළු පාටයි. එහෙනම් cos අංශක 30 සමානයි බද්ධ පාදයේ බෙදීම කර්ණය කියන 10 හරස් ගුණ වෙනවා 10යි cos 30යි කියන්නේ මූල තුන බෙදීම දෙක සමානයි y cos 30. එහෙනම් 10යි මූල තුන සමානයි y. මේක 5යි මූල තුනයි නේ.
5 මුලට යනවා. වයිවත් එහෙම. දැන් මෙතන දත්ත වැඩි නිසා මම මෙයාව ඉවත් කරලා දරුවනේ මේකත් අයින් කරන්න. දැන් මේ මීටර 10 වැඩකුත් නැහැ. හරි. දැන් මම මෙන්න මෙයාගේ මේ පැත්තේ T ගියාගේ උඩරිම මේ MG උඩරිම වෙද්දි පුතා T උඩරිම වෙනවනේ. මෙන්න මේ කෙලවරේ MG එහෙම නැත්නම් මේ බර උඩරිම වෙද්දි දරුවෝ මෙන්න මේ T ගියාගේ උඩරිම වෙනවනේ. එහෙනම් මෙන්න මේ MG උඩරිම වෙද්දි T ගියාගේ මොකද වෙන්නේ? උඩරිම විය යුතු වෙනවා. මේ T ගියාගේ උඩරිම වෙලා එහෙම නැත්නම් MG ගියාගේ උඩරිම වෙද්දි මේ පැත්ත උඩරිම වෙද්දි R ගියාගේ බිඳුවක් වෙනවා. ඒ කියන්නේ හැබැයි මේකේ උඩරිමය වෙන්නේ සමතුලිතතාව තියාගෙන. පැහැදිලිද? මෙන්න මේ වස්තුව තුල සමතුලිතතාව තියාගෙන මෙන්න මේ T ගේ උඩරිමය ගැනීමට අවශ්‍ය වෙනවා. එමනම් මේ T ගේ උඩරිමයක් ආවොත් R ගියාගේ ශුන්‍යයක් වෙනවා. මේ T ගියාගේ උඩරිමයේදී පුතේ R ගියාගේ මොකද වෙන්නේ? ශුන්‍ය වෙනවා. දැන් මම මොකද කරන්න යන්නේ? මෙන්න මේ ලක්ෂයේ වටේ ගූර්ණ ගන්න යනවා. එහෙනම් මේක කැරකුණත් කැරකෙන්න ඕන රෝදේ වටේට. එහෙමනම් මම මේ ලක්ෂයේ මම මේක කියනවා x කියලා. මේ ලක්ෂයේ y කියනවා. මම මේ x ලක්ෂය වටා දක්ෂිනාවර්ත ධනගූර්ණ ශුන්‍යයට සමාන කරනවා. දැන් මෙන්න මේ නිව්ටන් 500 නිසා මෙන්න මේ 500 නිසා මෙයා කැරකෙන්න උත්සාහ කරනවා මෙන්න මේ දිශාවට. ඒ කියන්නේ මෙන්න මේ දිශාවට. බලන්න මේක නිසා. එතකොට මේ T කියන කෙනා තියෙන පුතේ පල්ලෙහාට මේ T කියන බලයේ තියෙන පල්ලෙහාට මේ. එහෙනම් T කියන බලය පල්ලෙහාට නම් තියෙන්නේ මෙන්න මෙහෙම. මේ අතර තමයි තියෙන්නේ. T කියන බලය මෙන්න මේ අතර තියෙන්නේ. මේක G ධන මේක G ධන. මෙන්න මේක මගින් මේ R මගින් ගූර්ණයක් දෙන්නේ නැහැ නේ පුතේ. මේ R මගින් ගූර්ණයක් දෙන්නේ නැහැ නේද? දෙන්නේ නැහැ. එහෙමනම් බලන්න මෙන්න මේ 8000 නිසා 8000 නිසා මෙයා චලනය වෙන්නේ මේ පැත්ත. කොහොමද වෙන්න ඕනේ? ඒ කියන්නේ මේක G ධනාංගය. දැන් මෙන්න මේ S බලය ගූර්ණයක් දෙන්නේ නැහැ නේ. ඒ S බලය ගූර්ණයක් දෙන්නේ නැත්තේ ගූර්ණ ගන්න ලක්ෂයෙන් පටන් ගන්න නිසා. මේ R බලය ගූර්ණයක් දෙන්නෙත් නැහැ. ඇයි හේතුව? R ගූර්ණයක් දෙන්නේ නැත්තේ. R ගේ අභිලම්බ ප්‍රතික්‍රියා බලය ශුන්‍යයි. හේතුව මේ පැත්ත උපරිමෙද්දි මේක ඉහළට යන්න උත්සාහ කරන නිසා මෙතන ගෑවි නොගෑවි වගේ තියෙන. ඒක නිසා මෙයාගේ R ගියාගේ බිඳුවේ වෙද්දි තමයි මොකද වෙන්නේ? මෙයාගේ R ගියාගේ බිඳුව වෙද්දි තමයි මේ පැත්ත උපරිම වෙන්නේ. දැන් මම ගත්තොත් ඔබට පේනවා මේ ගූර්ණය ධන ගූර්ණයක් මේ. බලන්න මේ ඔරලෝසු කට්ට පැත්තට යන්නේ.
මේ ගූර්ණයක් ධන ගූර්ණයක් ඔරලෝසු කට්ට පැත්තට. මේ ගූර්ණය ඍණ ගූර්ණයක් නේ. ධන නෙමෙයි. මේක ගූර්ණය ඍණ. හරි. එතකොට මෙතනලා මෙතනට 4යි මීට අපි බලමු. මෙතනදලා මෙතනට මේ මෙන්න මේ බලයට පුතා මේ බලයට මෙතන ඉඳලා තියෙන ලම්බ දුර x මේ 500යි නිව්ටන් බලයට බලන්න මේ මෙන්න මේ 500යි නිව්ටන් කියන බලයට මෙතන ඉඳලා තියෙන දුර x. එහෙනම් x වතාවක් 500යි මේක ධන බලයක් ධන ගූර්ණයක් x වතාවක් 500යි ධන ගූර්ණයක් ඊළඟට ගූර්ණය ධන මෙතන ඉඳලා මෙතනට y වතාවක් කීයද t y වතාවක් මේ ගූර්ණය ඍණ පැත්තට තියෙන ඍණ මේ ගූර්ණය ඍණ මේ ඔරලෝසු කට්ට අනිත් පැත්ත ඍණ 4 වතාවක් 8000යි. දැන් බලමු අගයන්න. x ගියාගේ 5යි මූල 3 බෙදීම 2යි. දැක්කද මේ? x ගියාගේ 5යි මූල 3 බෙදීම 2යි. 5යි මූල 3 බෙදීම 2යි x ගියාගේ මේ 500 y ගියාගේ 5යි මූල 3යි. වතාවක් t මේක අපි අනිත් පැත්තට යනවා. මේක 8000යි නේ. 4කට 32.3. එතකොට අපි සුළු කරලා බලමු මේවා. දෙවරක් 250යි. එහෙනම් අපි මේක සුළු කරමු බලන්න. 5 වැඩි කිරීම මූල 3 යගේ 1.7.3.2 වැඩි කිරීම 250 2165. පහයි මූල 3 කියන්නේ පහයි මූල 3 කියන්නේ මූල 3 යගේ 8.6. 8.66 t සමානයි එහෙනම් මේක අනිත් පැත්තට යනවා 8.66 t සමානයි 32000 අඩු කරනවා 2165. 32000 අඩු කරනවා 2165. ශිනමදා 835. එහෙනම් t සමානයි 29835 8.6 29835 29835 බෙදීම
3445යි දශම 1.5 3445.1.5 3445.1.5 මේ ටී ගියාගේ. හැබැයි මගෙන් අහන්නේ මේ ටී ගියාගේ නෙමෙයි පුතේ. මගේ යන්නේ කවුද? මෙන්න මේ M ගියාගේ. M ගියාගේ. මගෙන් අහන්නේ ටී ගියාගේ නෙමෙයි M ගියාගේ. හැබැයි අපි හෙව්වා ටී සමානයි mg. ටී සමානයි mg. g ගියාගේ 10යි ටී ගියාගේ මෙන්න 3445.1.5 සමානයි m වතාවක් 10. එහෙනම් 344.5 කිලෝග්‍රෑම් තමයි m වෙන්නේ. අපිට අවශ්‍ය නම් බලන්න මේ මගේ ටී කෙනෙක්ව නෙමෙයිනේ අහන්න පුතේ. හරි. අපිට අවශ්‍ය නම් මෙන්න මේ මෙන්න මේ S ගියාගියත් හොයන්න. මෙන්න මේ S ගියාගේ හොයන්න අපි පොඩි වැඩක් කරනවා. S බලයේ විශාලත්වය හොයන්න අවශ්‍ය නම් මට පුළුවන් හැකියාව තියෙනවා මෙන්න මෙහෙම. මම මේ ටික අයින් කරන්න මේ අවශ්‍ය නැහැ. 3445.1.5 නිව්ටන්. දැන් මේ ගත්තොත් මෙන්න මේ S ගියාගේ මේක විතරක් y ධනාගයක්. මේක y ධන. මම වෙන වර්ණයක් ගමු අපි. මේක y ඍණාගයක්. මේක y ධනාගයක්. හැබැයි මේක බිඳුවක් නිසා මේකේ වැඩක් නැති වෙනවා. S ඍණ 8000 ඍණ 500 S ඍණ 8000 ඍණ 500 ඍණ T ඍණ T ගියගත් අපි ලියන්න පුළුවන් කෙලින්ම නේද? කෙලින්ම ලියන්න පුළුවන් නේ. මේක විතරක් y ධන බලයක් මේ ටික ඔක්කොම y ඍණ බල නේ. 3445.1.5 සමානයි බිඳුවයි. එහෙනම් මට කියන්න පුළුවන් S සමානයි 8000 ධන 500 ධන 3445.1.5 8500 8500යි ධන 3445යි දශම 1.5 3445.1.5 අපිට 11945.1.5 11945.1.5 නිව්ටන් වෙනවා මෙන්න මේ S කියන්නේ. දරුවනේ එහෙමනම් අපි මෙන්න මේ දුබක රේඛා ආශ්‍රිතව ගැටලුවක් තමයි මේ විසඳුවේ. අපි මීළඟටත් මේ වගේම තව ගණන් කීපයක් ගණන් දෙකක් විතර හදලා මේක පොඩ්ඩක් ප්‍රැක්ටිස් කරමු. විශේෂයෙන් මේ දුර ගන්න ආකාරය. හරිද? අර කෝණය වෙනස් වෙනවත් එක්කම ඒ කියන්නේ
මෙන්න මේ කෝණය වෙනස් වෙනවත් එක්කම අපිට මෙන්න මෙතන ඉඳලා බලයට තියෙන ලම්බ දුර මේ බලය කියන දෛශිකයක් පුතා. හරි? බලය දෛශිකයක් නිසා බලයට හැකියාව තියෙනවා ඒ බලය ක්‍රියාරේඛාව දිගේ ගමන් කරන්න. මේ බලය ක්‍රියාරේඛාව දිගේ ගමන් කරනවා. එතකොට අපිට මේ බලයට ලම්බක දුරක් තමයි හොයාගන්න. මේ බලයට ලම්බක දුරක්. හරි? මේ බලයත් එක්ක මේ ලම්බක දුර තමයි හොයාගන්න. බූර ගන්න ලක්ෂ්‍යය ඉඳලා. එවනම් අපි මීළඟ වීඩියෝ එකට යමු මේ හා සම්බන්ධයෙන් වැඩිදුර ගැටලු විසඳීම සඳහා.